සුබම සුබ දවසක් ගැමිරස YouTube channel එක සමග එකතු වෙලා ඉන්න අපේ යාළුවෝ හැමදෙනාට ඔන්න වෙනදා වගේම අපි ඔයාලට අදත් ගෙනල්ලා තියෙනවා රසම රස තේ එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන්න. මේ තමයි සේපාලිකා මල් තේ එක. ඉතින් මේක හදාගන්න ඉතාම ලේසි. ඒ වගේම මේක ඉතාම ගුණදායක ගුණ ගැන කියනවා නම් මේක ගොඩක්ම දියවැඩියාව සඳහා හොඳයි. ඒ වගේම ගෑනු ළමයිගේ කොණ්ඩේ වැවෙන අයට එහෙම කොණ්ඩේ වවා ගන්නත් මේක හොඳයි. ඊට වැඩිම ආතරයිටිස් ඒ වගේම අර්සස් රෝගයට නිින්ද නොයන අයට නිින්ද යන්න සතියට දෙපාරක් බොනවා නම් ඉතාම හොඳයි. සන්ධි ඉදිමුම මලබද්ධය කොලෙස්ටරෝල් තියෙනවා නම් ඒක ඉවර කරගන්න පුළුවන්. දුම රෝගයට කල්පවතින කැස්සට හොඳයි. අනික සේපාලිකා කොළ අඹරලා ඔය දද කුෂ්ඨ වගේ තියෙන රෑෂ් වලට ගානවා නම් ඒකත් හොඳයි. සතියකට දෙපාරක් වගේ එහෙම ගෑවහම සාමාන්‍ය තත්ත්වයට එනවා. ඉතින් මේ සේපාලිකා මල් වල ඉතාම ගුණයක් තියෙනවා. ඉතින් අපි මේක වේලලා ඒ වගේම අමුවෙන් තියෙන මලත් මේ විදිහට තේ වගේ හදා ගන්න පුළුවන්. වේලලා මේක කල් තියාගෙන තේ හදා ගන්න පුළුවන්. ඉතින් මේක ඊටාම ගුණයි. වීඩියෝ එක සම්පූර්ණ නරඹන්න. ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒක ගොඩක් වටිනා පුණ්‍ය කර්මයක් වෙයි ඔයාලට. අපි ගිහින් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අපි අරගෙන තියෙනවා මේ වගේ අමු මල් 10ක් 15ක් වගේ දාගන්න කෝප් එකට. ඒ වගේම වේලපුවත් අපි මේ විදිහට කෝප් එකට දාගමු ටිකක්. දැන් මේකට අපි හොඳට නටපු උණු වතුර කෝප්පයක් දාගන්න මේ විදිහට. දාලා මේක හැන්දෙන් ටිකක් කලවම් කරලා මේක අපි විනාඩි 5ක් විතර වහලා තියාගන්න. එතකොට තමයි මේක හොඳට තැම්බෙන්නේ. දැන් කොහොමද බලන්න මේක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මේ තැම්බුණ මල් ටික ඔයාලට ඕන නම් හැන්දෙන් අයි කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පෙරලා ගන්නත් පුළුවන්. මේක අපි පානය කරනකොට සාමාන්‍ය මේ අමු මල් එක නම් බොනකොට අපි බීවට පස්සේ අපේ කටත් එක්ක හරි සුවඳක් එනවා. ඔන්න ඉතින් සේපාලිකා මල් වල ගුණ ගැන මම ඔයාලට මුලින්ම කිව්වා. ඉතින් මේක ඊටාම ගුණදායක හොඳ තේ පානයක් තමයි. ඉතින් අපි මේ වගේ ඔයාලට තේ පානය වර්ගයක් ඔය ඉස්සරත් අපි ඔයාලට හඳුන්වා දුන්නා. ඉඟිනියට තේ එක. ඒ වගේම ගුණයක් තියෙන ඒ වගේම ලෙඩ රෝග සුව වෙන ඊටාම ගුණදායක සේපාලිකා මල් තමයි අපි අද ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේක ඊටාම ගුණයි. ඕනම වත්තක හදා ගන්න පුළුවන් මේ පැලේ. මේවයි දඬුත් පැල වෙනවා. ඉතින් මේ දණ්ඩක් ගෙනහිල්ලා පැල කරගෙන ඔයාලගේ ශරීරයේ තියෙන ගොඩක් ලෙඩ රෝග සුව කරගන්න සේපාලිකා මල් එකක් හදාගෙන බොන්න. මේක සාමාන්‍යයෙන් උදේ හිස් බඩට බීවනම් ඊටාම ගුණයි. ඉතින් මේක දවසකට හැමදාම බොන්න ඕනේ නැහැ. සතියකට දෙපාරක් තුන් පාරක් වගේ මේ මල් තේ පානේ බීවනම් හොඳටම ඇති. ඉතින් උත්සාහ කරලා බලන්න. ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි තවත් මේ වගේ හොඳ ලස්සන වීඩියෝ එකකින් ඊළඟ දවසේ හමු වෙන්නම්. ඔයාලා හැම දිනාටම සුබ දවසක්. තෙරුවන් සරණයි.